ආයුබෝවන්. අද අපි අරන් ආවේ ඔයාගේ ක්‍රිකට් දැනුම උරගා බලන්න පුළුවන් සුපිරි වීඩියෝ එකක්. මම අද ඔයාලගෙන් ක්‍රිකට් ප්‍රශ්න 10ක් අසනවා. හැම ප්‍රශ්නයකටම පිළිතුරු තුනක් ලැබෙනවා. ඔයාට තියෙන්නේ තප්පර 5ක් ඇතුළත නිවැරදි උත්තරය තෝරන්න. අපි යමු පළමු ප්‍රශ්නයට. ලෝක කුසලාන ඉතිහාසයේ වැඩිම වාර ගණනක් ශූරතාවය දිනූ කණ්ඩායම කුමක්ද? A ඉන්දියාව, B ඕස්ට්‍රේලියාව, C බටහිර ඉන්දිය කොදෙව්. පිළිතුර B ඕස්ට්‍රේලියාව. එක් දින තරඟයකදී ලකුණු 264ක් ලබාගෙන වැඩිම පෞද්ගලික ලකුණු වාර්තාව තබා ඇත්තේ කවුද? A Sachin Tendulkar, B Rohit Sharma, C Virat Kohli. පිළිතුර B Rohit Sharma. පළමු T20 ලෝක කුසලානය ජයග්‍රහණය කළේ කුමන රටද? A පාකිස්තානය, B ශ්‍රී ලංකාව, C ඉන්දියාව. පිළිතුර C ඉන්දියාව. ටෙස්ට් ඉනිමකදී කඩලු 10ම ලබාගත් මුල්ම පන්දු යවන්නා කවුද? A Ajaz Patel, B Muttiah Muralitharan, C Jim Laker. පිළිතුර C Jim Laker. Cricket ක්‍රීඩාවේ ලිටල් මාස්ටර් ලෙස හඳුන්වන්නේ කවුද? A Vivian Richards, B Sachin Tendulkar, C Sanath Jayasuriya. පිළිතුර B Sachin Tendulkar. ලෝක කුසලාන තරඟාවලියකදී පිට පිට ශතක 4ක් ලබාගත් පිතිකරුවා කවුද? A AB de Villiers, B Kumar Sangakkara, C Rohit Sharma. පිළිතුර B Kumar Sangakkara. Cricket පිත්තක උපරිම පළල කොපමණ විය යුතුද? A අඟල් 4.25ක්, B අඟල් 4.5ක්, C අඟල් 5ක්. පිළිතුර A අඟල් 4.25ක්. 2025 IPL තරඟාවලියේ ශූරතාවය දිනාගත්තේ කුමන කණ්ඩායමද? A Mumbai Indians, B Chennai Super Kings, C Royal Challengers Bangalore. පිළිතුර C Royal Challengers Bangalore. ජාත්‍යන්තර ක්‍රිකට් කවුන්සිලයේ මූලස්ථානය පිහිටා ඇත්තේ කොහේද? A London, B Dubai, C Melbourne. පිළිතුර B Dubai. Rawalpindi express යන අන්වර්ථ නාමයෙන් හඳුන්වන්නේ කවුද? A Brett Lee, B Shoaib Akhtar, C Shane Warne. පිළිතුර B Shoaib Akhtar. ඉතින් මේ ප්‍රශ්න 10න් කීයකට ඔයා නිවැරදි පිළිතුරු දුන්නද? ඔයාගේ ලකුණු ගණන පහලින් කමෙන්ට් කරන්න. 10ම හරිනම් ඔයා නියම ක්‍රිකට් පිස්සෙක්. මේ වගේ තවත් වීඩියෝ බලන්න චතුර් ක්‍රිකට් අපිව සබ්ස්ක්‍රයිබ් කරන්න. තවත් වීඩියෝ එකකින් නැවත හමු වෙමු.